අම්මා කතා කරලා කියනවා අඬ අඬා මිනිස්සු කියන්නේ හාමුදුරුවන්ට බුදු බවත් වෙන්න ඕනේ. මහත්තයයි දරුවයි ආම් පැන් ටික තියනවා උදේට. අය කොහෙද ඒ ගෙදර කුණු හරපයක් කියන්න වෙලාවක් තියෙන්නේ? අපි හැන්දෑවට බුදුන් වඳිනවා. අම්මා කිව්වලු තාත්තට මේ මිනිස්සු මට පින් දෙනවා හරියට. තමුසෙට බොණ්ඩම ඕන නම් හා යනවා කිව්වලු. තාත්තා ගෙදර බුදුන් වඳිනවා හැන්දෑවේ. අම්මා තේරුම් ගත්තා තාත්තට අරක්කු ටිකක් බොන්න ඕන වෙලා කියලා. අම්මා මොකද කියලා තියෙන්නේ? බොණ්ඩම ඕන නම් යනවා. අම්මා කියනවා වෙනද හාමුදුරුවනේ මට මතක් වෙනකොටත් අප්පිරියයි. බලන්න එකිනෙකා තේරුම් ගන්න විදිය. ඇයි ඒ? ආදරය විතරයි අන්තිමේට ඉතුරු වෙන්නේ. අනෙකාගේ හිත රිදෙන්න වචනයක් කියන්නේ නෑ කිසි කෙනෙක්. ඒ හින්දා ඔය ටික කරන්ට මහා දෙයක් බැරි වෙයිද හෙට ඉඳන් කරගන්න? බැරිකමද නොකරනකමද? ඔක අපි කරමු. කිරි ඉතුරුවා වගේ හරියයි ගෙවල් වලට.